රුපියල් 2000ට අඩුවෙන් හොඳ බ්‍රෑන්ඩ් එකකින් RGB lights තියෙන gaming mouse එකක් හොයනවාද? එහෙනම් මේක තමයි ඔයාලා ගන්නම ඕන mouse එක. You're never gonna make it, you're not good enough. There's a million other people with the same stuff. You really think you're different, man, you must be kidding. Think you're gonna hit it, but you just don't get it. It's impossible, it's not probable, you're irresponsible. Too many obstacles, you gotta stop it, yo. You gotta take it slow, you can't be a pro, don't waste your time no more. Who the fuck are you to tell me what to do? I don't give a damn if you say you disapprove. I'm gonna make my move, I'm gonna make it soon. And I'll do it cause it's what I wanna fucking do. ඉතින් අද මම රිවිව් කරන්න යන්නේ මෙන්න මේ HAVIT brand එකේ Game Note series එකේ එන MS1006 RGB gaming mouse එක. ඉතින් මම කලින් කිව්වා වගේම මෙන්න මේ mouse එක ඔයාලට පුළුවන් වෙනවා රුපියල් 2000ටත් වඩා අඩුවෙන් Gadget City website එකෙන් මිලදී ගන්න. ඉතින් මේකට අවශ්‍ය buying link එක මම මෙන්න මේ වීඩියෝ එකේ පහළ තියෙන description එකේ දාලා තියෙනවා. ඉතින් ඒ link එකේ ගිහිල්ලා ඔයාලට පුළුවන් වෙනවා මෙන්න මේ mouse එක ඔයාලගේ ගෙදරටම deliver කරගන්න. ඒ වගේම අනිවාර්යයෙන්ම ඔයාලා මේ mouse එක buy කරනකොට BN කියන coupon code එක use කරන්න. ඒ coupon code එක use කරොත් ඔයාලට additionally 100%ක ඩිස්කවුන්ට් එකකුත් ගන්න පුළුවන් වෙනවා. කොහොම හරි දැන් අපි මෙන්න මේ mouse එකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් ගැන කතා කරන කලින් අපි ඉතින් මේ box එක unbox කරගමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට මේ box එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ box එකේ ඉස්සම අපිට Game Note series logo එක, ඒ වගේම මේ RGB mouse එකේ image එකක් වගේම අපිට පහලින් 4 gears of speed කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේ box එකේ side එකකින් අපිට මේ mouse එකට ඇවිල්ලා තියෙන ස්පෙસિෆිකේෂන්ස් වගේක් සඳහන් කරලා තියෙනවා. You ain't gonna make it, you ain't never ever gonna break it. You can never beat them and they're better than you face it. Thinking that they giving them, you're not thinking straight kid. No, they don't give a damn. ඕක ඉතින් මෙන්න මේ විදිහට මේක unbox කරගත්තට පස්සේ අපිට ඉස්සම බලා ගන්න පුළුවන් වෙන්නේ මේ mouse එකට ඇවිල්ලා තියෙන warranty card එක. ඊට පස්සේ අපේ RGB gaming mouse එක මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඕක ඉතින් මම කලින් ඔයාලට කිව්වා වගේම මේක ගේමින් මවුස් එකක්. ඉතින් මේ වගේ ගේමින් මවුස් එකකට අනිවාර්යයෙන්ම තියෙන ඕන දෙයක් තමයි DPI අගය. කොහොම හරි මෙන්න මේ මවුස් එකට අපිට up to 3200 වෙනකන් DPI අගයක් ලබා දීලා තියෙනවා. ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ මවුස් එකේ අපිට මේ වගේ buttons දෙකක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ buttons දෙක අරහා ඔයාලට පුළුවන් වෙනවා ඔයාලා play කරන game එක අනුව මේකේ DPI අගය වෙනස් කරගන්න. ඉතින් මේ box එකේ සදාන් කරලා තියෙන විදියට අපිට පුළුවන් වෙනවා මේකේ DPI එක 1000 කරගන්න, ඒ වගේම 1600, ඊට අමතරව 2400, ඒ වගේම අන්තිමටම තමයි අපිට පුළුවන් වෙන්නේ 3200 වෙනකන් අපේ DPI අගය වෙනස් කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ ෆීචර් එක නම් ගේමර්ස්ලාට ගොඩක් වැදගත් වෙනවා. කොහොම හරි අපි දැන් මෙන්න මේ mouse එකේ look and feel එක ගැන බැලුවොත් අපිට මේ mouse එක matte finish එකකින් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසාම මේ mouse එක අපි use කරනකොට අපිට හොඳ grip එකක් හම්බ වෙනවා. ඒ වගේම මෙන්න මේ mouse එක premium gaming look එකකට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඊට අමතරව මේකේ ස්ක්‍රෝලර් වීල් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම සයිඩ් එකෙන් තවත් බටන්ස් දෙකක් මේ mouse එකේ ඇවිල්ලා තියෙනවා. forward backward කරන්න ඔයාලට පුළුවන් වෙනවා මේ සයිඩ් එකේ තියෙන බටන්ස් දෙක use කරන්න. ඒ වගේම අපිට මෙතනදී ඉස්සරහින් Game Note series එකේ logo එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ logo එකත් අපිට RGB වලින් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව අපිට මෙන්න මේ mouse එකට හොඳ cable එකකුත් ඇවිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මෙන්න මේ mouse එක connect කරගන්න ඕන USB port එකත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් කොහොම හරි ඔන්න ඔය ටික තමයි අපිට මේ mouse එකේ look and feel එක ගැන කතා කරන්න තියෙන්නේ. දැන් අපි මේක අපේ computer එකට connect කරලා බලමු කොහොමද මේකේ RGB එක වැඩ කරන්නේ කියලා. You're irresponsible, too many obstacles. You gotta stop it, yo. You gotta take it slow. You can't be a pro, don't waste your time no more. Who the fuck are you to tell me what to do? මෙන්න මේ විදිහට අපේ computer එකට මේ mouse එක connect කරගත්තට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් වෙනවා ලස්සන cool light tone එකට යන RGB lights තමයි මෙතෙන්දී අම්බලා තියෙන්නේ අපිට මේ mouse එකේ. මේ mouse එක ඔයාලා පුළුවන් වෙනවා ඔයාලගේ desk setup එකට use කරන්න. ඉතින් එතකොට ඔයාලා පුළුවන් වෙනවා ඒ setup එකත් තවත් ලස්සන කරගන්න. මොකද මේකේ තියෙන RGB lights නිසා. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මෙන්න මේ mouse එක ගැන mainly කතා කරන්න තියෙන්නේ. මේ දවස්වල මේ වගේ හොඳ brand එකක RGB gaming mouse එකක් ගන්නකොට ඔයාලට 2000ටත් වඩා වැඩි ගණක් වියදම් කරනවා මේ වගේ mouse එකක් ගන්න. එහෙම ඕනේ නෑ. ඔයාලට පුළුවන් වෙනවා මෙන්න මේ HAVIT brand එකේ තියෙන මෙන්න මේ gaming mouse එක ඔයාලට පුළුවන් වෙනවා use කරන්න. ඉතින් කිසි අවුලක් නෑ. මමත් මේක දැන්ටමත් මාසයක් විතර use කරා. මට මේ mouse එක හොඳටම use කරන්න පුළුවන් වුණා මම use කරපු කාලය ඇතුළතදී. ඉතින් ඒ නිසාම අනිවාර්යයෙන්ම ඔයාලා RGB තියෙන gaming mouse එකක් වුණා නම් ඔයාලට මම recommend කරනවා mouse එක තමයි මෙන්න මේ Game Note series එක ගැන මෙන්න මේ mouse එක. අද review එක ගැන ඔයාලට මොකද හිතෙන්නේ? ඔයාලගේ අදහස අනිවාර්යයෙන්ම පහලින් comment කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න. ඊට අමතරව මම ඉන්නවා Instagram එකේ නිපුන් බණ්ණගේ කියලා. ඉතින් ඒවට අදාළ links උත් මම description එකේ දාලා තිනවා. Instagram එකෙත් මාව අනිවාර්යයෙන්ම follow කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් අලුත් interesting video එකක් අරන් එනකන් ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්. They don't give a damn, you got what I'm saying? I'm not fucking playing. I'll give it to you straight, man. There's too many others and you're not that great, man. Stop what you're saying, stop what you're making. Everybody here knows that you just